සුබ දවසක් හැමෝටම. අඩි 8 මාළු ටැංකියේ වැඩ ගොඩක් ඉවරයි. අපි මේකට ගෙනාවා බෝයෝ UFP 15000 ෆොන්ට් ෆිල්ටර් එකක්. අපි බලමු දෙවිඳි හදාගන්න විදිහ. Three, two, one. Come back alive. හරි. මෙන්න මෙහෙමයි වැඩේ වෙන්නේ. මේක බකට් එක UFP 15000 බෝයෝ ෆිල්ටර් එකේ. ලොකු බකට් එකක්. මේ තියෙන්නේ යාළගේ ලෝගෝ එකයි බැජ් එක මෙයාලගේ. මේකේ ගහලා තියෙනවා බෝයෝ UFP 15000 කියලා ගහලා තියෙනවා. හොඳ ෆිල්ටර් එකක්. ෆොන්ට් වලට තමයි එන්නේ. මේකට අපි ඊටු ටික දාගන්න බලමු. ඊට පස්සේ අපිට තියෙනවා මේක පැත්තකින් තියමු. අපි ගමු ඊළඟට මේකේ එනවා බයෝ බෝල්ස් ලොකු ප්‍රමාණයක් මේකේ තියෙනවා. බෙනිෆිෂල් බැක්ටීරියා වලට අත්‍යවශ්‍යයි බයෝ බෝල් ටික. අපි බයෝ බෝල් ටික මේකේ අඩියටම තමයි දාගන්න ඕනේ. මේ විදිහට දාගන්නවා. දාලා මේක පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපි මේකට උඩින් එනවා හවුසින් එකක්. මෙකැනිකල් ෆිල්ටර් එක මේක උඩින් තියාගෙන මෙන්න මේ විදිහට ගන්නවා ස්පොන්ජ් ලේයර් ටික. මේකේ තියෙනවා ලොකු මධ්‍යම පොඩි කියලා. මුලින්ම අපි අඩියටම දාන්නේ පොඩි ෆිල්ටර් එක. පොඩි ලේයර් එක මේ විදිහට දාලා මෙහෙම හදාගෙන ඊළඟට මධ්‍යම ප්‍රමාණයක ලොකු එකෙන් ලොකු ඩස්ට් එක වෙස්ට් එක ඉතුරු කරගන්නවා. ඊට පස්සේ පොඩි එකට යනවා. මේක හෙඩ් එක. මේකේ තමයි ඔළුව ඇත්තම ඔළුව තියෙන්නේ මේකේ. මේකෙන් තමයි ඉතින් සියලුම වැඩ කටයුතු ටික වෙන්නේ. UV ලයිට් එක තියෙනවා මෙන්න මෙතන. පේනවා ඇති ඔයගොල්ලන්ට. ඊට පස්සේ අවුට් ඉන් දෙක තියෙනවා. ඉන්ඩිකේටර් ලයිට් එක තියෙනවා. රන් ස්විච් එක තියෙනවා. මෙන්න මෙහෙම තියලා අපි මේක තද කරගන්නවා. නිකන් තද කරන්න තියෙන්නේ කට්ටකින් බස්සන්න තියෙන්නේ. හරිම ලේසි. ඕන කෙනෙක්ට හදාගන්න ඇසෙම්බල් කරගන්න පුළුවන් මේක. මෙන්න මෙහෙම මේක තද කරගන්නවා. ඊට පස්සේ මේකේ සේෆ්ටියට මේකේ තියෙනවා මේ රින් එකක්. ඒක දාන්න හරියට මේක සෙට් කරගන්න ඕනේ මේ විදිහට. මේක පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ මෙතන මම දාපු විදිහ. දැන් හරි. මෙහෙම තියලා සෙට් කරලා මේ විදිහට තද කරගන්නවා. හරි. ඊළඟට අපි මේකේ රින් එක. මෙන්න මේ රින් එකෙන් ලොක් රින් එකක් මේක දාලා මෙන්න මෙහෙම මෙතන තියෙනවා පොඩි කට්ට දෙකක්. ඒක හරියටම තියාගන්න ඕනේ. මේක කැන්නොත් ලොකු අපරාධයක් වෙන්නේ. මෙන්න මෙහෙම ගානට සෙට් කරගෙන මේක ප්ලාස්ටික්. ඒ හින්දා පරිස්සමෙන් මේක සෙට් කරගෙන ඔහොම ලොක් කරගන්නවා. මෙන්න මේ ස්විච් එක පල්ලෙහාට දානවා. හරි ලේසි මේක. මේක තමයි ඊට පස්සේ ෆිල්ටර් එක. ඊට පස්සේ අන්තිමටම අපිට තියෙන්නේ මේක මේ අවුට් ඉන් දෙකේ හෝස් කටවල් දෙක පොඩ්ඩක් ටේට් සීල් ඔතා ගන්න තියෙන්නේ. මොකද අර ලීකේජ් වෙන ප්‍රවණතාවය අඩු කරගන්න. ගැටලුවක් නැහැ. ඉතින් මට මේකට ගෙදරිනු ලොකු සහයෝගයක් ලැබෙනවා. හරි. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ඔතා ගන්නවා. මේකේ තියෙන පවර් පැක් එක UV ලයිට් එකේ මෙතන තියෙනවා. මම ඒක වීඩියෝ එකට මෙතනට ගත්තේ නැහැ අපි. මේකේ පවර් හෙඩ් එකක් තියෙනවා ලොකු. ඒක අපි ඇතුළට බස්සලා තියෙන්නේ. ඒක ගැනත් මම වීඩියෝ එකක් කරන්නම්. ගෙදරිනු ලොකු සහයෝගයක් ලැබෙනවා මට. ඊළඟට අපි බයෝ ටයිප් ටැංක් එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙලා හිටියේ. ගොඩක් දුරට ඒක වැඩ කටයුතු ඉවරයි. ඒකේ වීඩියෝ එකක් මම ළඟදිම අරන් එන්නම්. රිවර් සෙටප් එකක්. ඇත්තටම මේකේ දුර්ලභ වඳ වෙලා යන රතුගත්ත පොතේ ආයේ ශ්‍රී ලංකාවට ආවේනික මාළු වර්ග ගොඩක් ඉන්නවා. ඒ පිළිබඳව අපි වීඩියෝ එකක් ඉස්සරහට කරමු. සුබ දවසක්.